අද නම් ඔයාලා ආස විදිහේ රෙසිපි එකක් අරගෙන තමයි ආවේ. ඉතින් රසම රස නූඩල්ස් එකක් කොහොමද ගෙදරදිම හදාගන්නේ කියලා අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් බෙදා ගන්නවා. ඉතින් මේ නූඩල්ස් එක කන්න මම රසම රස බිත්තර හොද්දකුත් හැදුවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ. අද මම මේ දෙවෙනි බත කියන නූඩල්ස් එක තමයි පාවිච්චි කරන්නේ මේ නූඩල්ස් එක හදාගන්න. ඉතින් ගොඩ දෙනෙක් දන්නවනේ නූඩල්ස් එකක් තම්බ ගන්න විදිය. හැබැයි මේ නූඩල්ස් එක ටිකක් වෙනස් විදියකට තමයි තම්බ ගන්නේ. මේ විදියට නූඩල්ස් ටික වෙනම භාජනයකට දාලා හොඳට නටන උණු වතුර එකක් දාලා මේක විනාඩි 5ක් වහලා තියන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි මේ නූඩල්ස් එක තම්බ ගන්නෙ වෙන නූඩල්ස් වලට වඩා ටිකක් වෙනස්. ඉතින් ඔයාලා ගන්න නූඩල්ස් එක ඒ පැකට් එකේ තියෙන විදිහට තම්බ ගන්න මුලින්ම. ඊට පස්සේ මේ නූඩල්ස් ටික වැහෙන ප්‍රමාණයට වෙනකල් හොඳට නටන උණු වතුර දා ගන්න ඕන. දාලා මේක වහලා විනාඩි 5ක් තියා ගන්න ඕන. ඔන්න ඉතින් මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ නූඩල්ස් ටික දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මේකේ තියෙන වැඩිපුර වතුර ටික පෙරා ගන්න ඕන. අපි මේ නූඩල්ස් එක තම්බද්දී ලුණු තෙල් මුකුත් දැම්මේ නෑනේ. දැන් තමයි නූඩල්ස් එක පෙරලා ඉවර වෙලා ලුණු සහ තෙල් ස්වල්පයක් දාලා කලවම් කරලා ආපහු වහලා විනාඩි 5ක් විතර තියන්න ඕන. දැන් අපිට තියෙන නූඩල්ස් එක හදා ගන්න මුලින්ම තෙල් ටිකක් වොක් පෑන් එකට දාලා තෙල් මේස හැඳි දෙකක් විතර මම එකතු කරා. බිත්තර දෙකක් එකතු කර ගන්නවාද මම නූඩල්ස් එකට. ඒත් එක්කම ලුණු සහ ගම් මිරිස් කුඩු රස අනුව මුලින්ම එකතු කර ගන්න බිත්තරේට. මේ ගානට වැදුනට පස්සේ බිත්තර ටික වෙන භාජනයකට ඉවත් කරගන්න. දැන් අර බිත්තර බැදගත්ත පෑන් එකට මම තව තෙල් ස්වල්පයක් එකතු කර ගන්නවා. අනිත් ලූණු කරපිංචා දේවල් ටික බැද ගන්න ඕන නිසා. මුලින්ම තලාගත්ත ඉඟුරු සුදු ලූණු වලින් තේ හැඳි එකක් විතර එකතු කරගත්තා. ඒකටම කරපිංචා බීලුණු කිඩි භාගයක් හීනෙට කපලා එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕන. ඉතින් ලූණු ටික රන්වන් පාටට බැදුනහම තමයි මේ නූඩල්ස් එකට හොඳ රසයක් එන්නේ. ඒ හින්දා ටිකක් වෙලා ලූණු ටික බැද ගන්න. ඊට පස්සේ මම ග්‍රේට් කරගත්ත කැරට් එක අලයක් ටිකක් ලොකු අලයක් එකතු කරගත්තා. ඒකට මම හීනියට කපාගත්ත ගෝවා ගෙඩියකින් 4න් එකක් වගේ එකතු කරගත්තා. ඉතින් ගෝවා එකතු කරගත්තාම නූඩල්ස් බත් වලට ගොඩක් රසයි. ඒත් එක්කම ලීක්ස් වල සුදු පාට කොටස එකතු කරගත්තා. මොකද කොළ පාට කොටස නූඩල්ස් එක දාලා තැම්බුනහම තමයි එකතු කරන්නේ. මේ එළවලු ටික ඔක්කොම එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕන. ඒත් එක්කම දැන් අපිට පුළුවන් රස අනුව ලුණු ගම් මිරිස් මේකට එළවලු වලට එකතු කරගන්න. මම අද 3-5 වලින් තේ හැන්දකුත් මේ නූඩල්ස් එකට එකතු කර ගන්නවා වෙනස්ම රසයක් ගන්න. ඉතින් ඒක එහෙම එකතු කරලා ඇත්තටම රසට තිබ්බා නූඩල්ස් එක. අමු 3-5 තමයි මම එකතු කරගත්තේ. ඒත් එක්කම මම තව මේකට සෝයා සෝස් වලින් තේ හැඳි එකකුත් එකතු කරගත්තා. තක්කාලි සෝස් වලින් තේ හැඳි එකකුත් මම එකතු කර ගන්නවා. ඉතින් මේ නූඩල්ස් එකේ සැර වගේම පුංචි පැණි රසක් එනකොට හරිම රසයි. ඔන්න ඉතින් මේ වෙලාවේදී තමයි අපි අර ඉස්සෙල්ලා බැදලා අයින් කරගත්ත බිත්තර ටික මේකට එකතු කරගන්නේ. බිත්තර ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ අපි අර තම්බගත්ත නූඩල්ස් ටික මේකට එකතු කරගන්න ඕන. දැන් තමයි ටිකක් අමාරුම වැඩේ තියෙන්නේ. ඉතින් නූඩල්ස් ගොඩක් තියෙනවා. ඒ හින්දා එළවලු ටික හොඳට මේ නූඩල්ස් ටිකත් එක්ක මිශ්‍ර වෙන්න කලවම් කරගන්න ඕන. දැන් අර ලීක්ස් වල කොළ පාට කොටස මේ වෙලාවේදී එකතු කරගෙන ආපහු කලවම් කරගන්න ඕන. ලිප ඕෆ් කරගත්තත් කමක් නැහැ මේ වෙලාවේදී. මොකද නූඩල්ස් වල රසෙන් ඒ ලීක්ස් ටික තැම්බුනහම හොඳටම ඇති. ඉතින් ඔයාලා මතක ඇතුව රස අනුව ලුණු ගම් මිරිස් අවසානයේදී එකතු කරගන්න.
ඉතින් මේ තියෙන්නේ මම අද නූඩල්ස් කන්න හදාගත්ත රසම රස බිත්තර හොද්ද. ඉතින් බිත්තර හොද්දක් හදන ඉන්දියන් විදියට හදන විදියක් මම ඊට කලින් YouTube එකේ දාලා තියෙනවා. ඒකත් මම ඔයාලට description එකේ දාන්නම්. ඔයාලට එතනින් link එක අරගෙන බලන්න පුළුවන්. ඉතින් මේ බිත්තර හොද්දයි නූඩල්ස් එකයි රසට තිබ්බා. ටිකක් සැරට බිත්තර හොද්ද හදාගත්තාම නූඩල්ස් එකට ගොඩක් හොඳයි. එහෙනම් ඔයාලත් මේ රසම රස නූඩල්ස් එක හදලා ඔයාලගේ අදහස් මාත් එක්ක පිතා ගන්න අමතක කරන්න එපා. ඔයාලට හැමෝටම සුබ දවසක්.